හෙලෝ නැත්තම් හිතේ වෙන්න තියෙන ඔයාලා ඉන්න අහන්න. නේ ඔය කතා කරන්න දෙයක් නෑ. ඔය දැන් අපි ගොඩක් කාලෙකින් ඉතින් ඉඳන් කිව්වනේ මීම් රියැක්ෂන් දාලා කියලා. එහෙනම් මීම් රියැක්ෂන් දාගෙන තමයි යන්නේ. වැඩි කියවන්න දෙයක් නෑ මචං. අර වීඩියෝ එක දාන්න පළවෙනි මීම් රියැක්ෂන් වීඩියෝ එක. ඇත්තටම වැඩි කියවන්න දෙන්න අපි අද බලන්න යන්නේ. ඔය ධනුෂ මල්ලිගේ ඔය කොල්ලෙක්ගේ වීඩියෝ එක අපි වැරදෙනවා. අපි අපේ කොල්ලෙක්ගේ වීඩියෝ එක. ඔයාලා ඉතින් චැනල් එක පටන් ගන්න තියෙන්නේ. වැඩි කතා කරන්න දෙයක් නෑ මචං. අපි යන් නම් එයාගේ වීඩියෝ බලන්න. එයාගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි එහෙනම් යන් වීඩියෝ එක බලන්න. තියෙන වීඩියෝ එක. කියන්නේ බලමු වීඩියෝ. ගාන බ්‍රෝ කඩනවා. බ්‍රෝ කඩනවා. මූණ ගාවින් ඇහැරෙන්නේ. ලේසි නෑ. කවුද මුළු ගමම දන්නා මූ ඇහැරුණා. කරන්න එක. ආ මේ මොකද බං මම මේ බැලුවා මේ කවුද බං උදේ පාන්දර දොර ගන්න. මෙයා වීඩියෝ වල එකම එක්කෙනා තමයි ඉන්නේ. මෙයා විතරයි ඉන්නේ. කොච්චර තනි ගියත් මූ තමයි. චරිත පහක් ගියත් ඔක්කොම ඉන්නේ. අද නිවාඩු මේ ඒක හින්දා මේ උදේ පාන්දර අයියා ඉන්නවා දිහා බලන්න ආවේ. වැඩක් නන් නෑ නිකන් ආවේ. ආ හරි හරි ඒ වැඩක් නෑ. උඹ ගියේ ඇස. උඹලටත් මතක් වෙන නිවාඩු දවස් වලට ඉතින් නෑ නේද බං? මොකද එකපාරටම අපි මතක් කළා මේ පැත්තට ආවේ. ඔයාලට ලේසි අපි මතක් වෙන්නේ නෑ. මොකක් හරි වුණා වුණොත් විතරනේ ඉතින් අපිට මතක් වෙන්නේ. නෑ නෑ ඉතින් අයියා පොඩ්ඩක් ඉතින් මතක් වුණා ඉතින් පොඩි කාලේ දැන් පොඩ් එක ඉඳන් අපි ආශ්‍රය කරපු අය. අද ඉතින් දවල්ට දෝනිත් එක්ක ෆිල්ම් එකක් බලලා රෑ වෙලා මොකද කියන්නේ? අපි අසරණ වෙන දැන් අපි අසරණ වෙන දැන් ඒවා. කෙල්ලෙකුත් ඉන්නවද බං? අඩෝ මට තාම කෙල්ලෙක් නෑ. බලපන් සිංගල් ජීවිතේ ඔය වගේ ලෙවල් තමයි. එනවා ආයේ උපරිමෙන්ම. අයියා කොහෙද අයියා ලව් ගැන දන්නේ? අයියට කෙල්ලෙක්වත් ඉන්නවද කියන්නකො? අයියට බඩේ පාර මචං. ඒක බං කියන්නේ කට්ටම ආතල් වැඩක් අයියේ. අයියා දන්නේ නෑ ඔක ගැන. අඩෝ උඹට තේරෙන්නේ නෑ බං සිංගල් ජීවිතේ තියෙන ආතල් එක. දැන් පොඩ්ඩකට හිතපන්. සිංහයා ඉන්නේ තනියම බං. උඹ උඹ උඹට කියන්න උඹ සිංගල් කියලා පොඩ්ඩක් හිතපන්. යකෝ උඹට වෙලාව තියෙනවා. හොඳේ. තව කාලේ තියෙනවා. තව සල්ලි තියෙනවා. යකෝ කවුරු වෙනුවෙන් වියදම් කරන්නේ? තමන් තමන් වැඩක් නෑ වෙනුවෙන් වියදම් කරගන්නේ. හොඳේ. කවුරුත් එක්ක රණ්ඩු වෙන්න නෑ. ඒ කියන්නේ නිදහසේ ආතල් එකේ ඉන්න පුළුවන් බං. කැමති කැමති තැන් වලට ගිය හැකි. ආ ඉතින් එක එක එකාගෙන් බැනුම් අහන්න ඕනේ නෑනේ බං. ඔය සිංගල් ජීවිතේ ආතල් බං. අයියෝ. අයියේ ටික කාලයක් ගියාම සිංහයාට සිංහ දිනුවා සෙට් වෙනවනේ. හැම සිංහයම තනියම ඉන්නේ නෑ. මට ඒ කතාවත් ඇත්ත. අයියේ ඕන්නම් කියා මට පෙන්නන්න. ඉපදිච්ච ඌ කොච්චර කැලේ රාජා වුණත් උටත් ගේනේ සෙට් වුණාම තනියට සිංහ. හරි. පොඩ්ඩක් ඉන්න කෝල් එකක් දුන්නා. ඒක බබා. මොකද කරන්නේ? ඌට කෝලුත් එනවා. ආ එහෙනම් අපි දවල් වෙලා යන්නේ 10 මාරු ෆිල්ම් එක බලුවා නම් හරි එහෙනම්. හරි. ඔයා කෑවද බබා? ආ, හරි. එහෙනම් ඔයා 10 මාරට ෆිල්ම් හොල් එක ගාඩ එන්න කියනවා. මං තියෙනවා. ධෝනි කතා කරේ. එයාට අද පන්ති නැහැලු. අයියා කොහෙද? අයියාට අයියා තාම ඉස්කෝලේ ගිහිනුත් ඉවරයි. අයියාට කොහෙද කියන්නේ කෙල්ලෙක් ඉන්නේ ඈ? මම මේ මම හත වසරේ. මේක මේ මේක මට කියනවා මම ඉස්කෝලේ ඉවර නෑ ඒ මට කියනවා. ඒ අයියා වැඩක් නෑ ඒ අයියා. හරි හරි මට ඕවා වැඩක් නෑ මේ මට පොඩි වැඩක් තියෙනවා මම කාමරේට පොඩ්ඩක් ගිහින් එන්න. වැඩේ මං එන්න. මල්ලි මේ උඹ ඔතනටලා ඉඳහන් මං කාමරේට ගිහින් එන්න. කාමරේට මොකද්ද කරන්නේ? කී වඩන්න දැවිලා තියෙනවා මේ. ඒ ගා. ඉතින් ඉවර. ආ ඉවරයි. තව තියෙනවද? ආ අඬන ටීවී. කොහොමද ඉන්නේ අඬන ටීවී? හරි. වීඩියෝ එක ඉවරයි. Anyway, ආ හොයන. රයිට් වීඩියෝ ඉවරයි. මෙන්න මේක තමයි චැනල් එක. මේ තියෙන චැනල් එක දාලා තියෙන්නේ ලොං වීඩියෝ ඒ කියන්නේ. දිග වීඩියෝ එකයි දැනට දාන්න පටන් අරන් තියෙන්නේ. ඔන්න ෂෝට් එක දානවා. දිගටම මේ චැනල් එකත් එක්කලා ඉන්න, මගේ චැනල් එකත් එක්කලා ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරුනේ නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න. 6000ට තව පොඩ්ඩයි තියෙන්නේ. මුට සපෝට් එකක් දෙන්න අපේ මන්ට කියලා. ඇනි අපි වලට කියවන්න දෙයක් නෑ ඉවර වෙනකොට. පටන් ගන්නකොට කියන්න දෙයක් නෑ. යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මගේ සෝසස් වල ලින්ක් ටික ගිහින් ෆලෝ කරලා. ඒක පොඩි පොඩි ඒවා වැටෙනවා. ඇනි උඹට කියවන්න දෙයක් නෑ තමයි කියන්න තියෙන්නේ. අපි වීඩියෝ ඉවර කරමු. එහෙනම් ගොල්ලෝ අපි.